දියලුම දියැල්ල පිහිටලා තියෙන්නේ කොස්ලන්දේ ඉඳලා කිලෝමීටර් 6මාරක් වන වැල්ලවාය දෙසට වෙන්න තමයි පිහිටලා තියෙන්නේ. ඒ වගේම පුණාගල ඔය පහළට කඩා වැටීමෙන් තමයි දියලුම අලංකාර වූ දියැල්ල නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ වගේම ශ්‍රී ලංකාවේ තියෙන දෙවෙනියට වැඩියෙන්ම උසින් වැඩි දියැල්ල තමයි දියලුම දියැල්ල. මීටර් 220කින් පමණ 220ක් පමණ උසින් යුක්තයි. ඒ වගේම අඩි වලින් නම් අඩි 720ක් පමණ උසින් යුක්ත දියැල්ල. ඒක ශ්‍රී ලංකාවේ දෙවෙනියට උසින් වැඩිම දියැල්ල. මුළු ලෝකෙම ගත්තත් ලෝකයේම තියෙන දියැලි වලින් 361 වෙනියට පමණ උසින් වැඩිම දියැල්ල බවට දියලුම දියැල්ල පත් වෙනවා.